ආයිබෝන් වලට සුබ දවසක්. ඔන්න ඉතින් අදත් මම විශේෂිත පාන් වීඩියෝ එකක් තමයි අරගෙන ආවේ. ඒ කියන්නේ මීට කලින් මම පාන් හැදුවා. සාමාන්‍ය පාන් එක දරලිපෙයි ගෙදර oven එකේ හදාගන්න විදිය වලට පෙන්නුවා. ඒ වගේම තමයි අද මම හදන්න යන්නේ කුරක්කන් පාන්. ඉතින් විදිය වැඩියව තියෙන අයට, ඇඟේ බර වැඩි අයට, ඒ වගේම කොලෙස්ටරෝල්, ප්‍රෙෂර් තියෙන අයට ගොඩාක් හොඳයි මේ කුරක්කන් පාන්. ඉතින් ඔයාලට ලේසියෙන්ම ඕනම කෙනෙක්ගේ ගෙදර තියෙන රයිස් කුකර් එකෙන් හදන විදියත් පෙන්වනවා. ඒ වගේම සාමාන්‍ය විදිහට oven එකේ හදාගන්න කොහොමද කියලාත් කියනවා. ඉතින් රැඳිලා ඉන්න මගේ වීඩියෝ එකත් එක්ක අපි යමු දැන් මේක හදන විදිය බලන්න. ඉතින් මේ තියෙන කුරක්කන් ඇට ඔයාලට කුරක්කන් පිටි ගන්නත් පුළුවන් කඩේ කුඩු පිටි කරපු පැකට් තියෙනවා. නමුත් මම ඇට පැකට් තමයි අරගෙන එන්නේ. එතකොට අපිට විශ්වාසයි. මේවා අරගෙන මම සෝදනවා. සෝදලා හොඳ අවුවේ වේලෙන්න දානවා. ඊට පස්සේ තමයි කොටා ගන්න. ඉතින් මම එහෙම සෝදලා වේලපු කුරක්කන් ටිකක් තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ මම මේක බ්ලෙන්ඩ් කරගන්නවා. ඉතින් හොඳට අවුවේ වේරුණාම මේක අපිට ඉක්මනින් බ්ලෙන්ඩ් කරගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට බ්ලෙන්ඩ් කරගෙන ආවා. ඊට පස්සේ ඔයාලට මේක හලලා ගන්නත් පුළුවන්. ඕන නැත්නම් හලන්න නැතුව ගන්නත් පුළුවන්. නමුත් ලොකු කෑලි හිටියි කියලා මම ටිකක් හලලා ගන්නවා. මම ප්‍රමාණවල් කියන්නම් ඔයාලට මේක හදන්න ගන්න පාන් පිටි ග්‍රෑම් 300යි. ඒ කියන්නේ පිරිසි අඬු කෝප්පෙන් 2යි. හොඳටම පුරවලා ගන්න. ඔයාලට ස්කේල් නැත්තම් මැන ගන්න. මේ විදිහට ගන්න. ඒ වගේම මම ගත්තේ කුරක්කන් පිටිත් ඒ ප්‍රමාණයටමයි. ඒ කියන්නේ ග්‍රෑම් 300ක් වගේ වෙන්න ගත්තේ. ඒකත් පිරිසි අඬු කොප්පේ වලින් දෙකක් ගත්තා. ඉතින් මම කියන්න ඕනේ මේ විදිහට හදපුවම ගොඩාක් කුරක්කන් රස එනවා. ඒ කියන්නේ කුරක්කන් රස වැඩි වගේ. ඉතින් ඔයාලට මේක වැඩි වගේ තේරෙනවා නම් ටිකක් පාන් පිටි වැඩි කරගන්න. ඒ කියන්නේ පාන් පිටි කප් 3කට එක කුරක්කන් පිටි කෝප්පයක් දාගන්න. එතකොට ඇති. එහෙම නැත්නම් ඒකටත් වඩා අඩු කරලා හදා ගන්නත් පුළුවන්. ඉතින් එතකොට කුරක්කන් වල ගුණය ටිකක් අඩු වෙනවා. ඊට පස්සේ යීස්ට් ටික දාගන්න ඕන අපි ඇක්ටිව් වෙන්න. යීස්ට් තේ හැඳි එකමාරක් ඇති. යීස්ට් තේ හැඳි එකමාරයි. ඉතින් යීස්ට් ගෙනාපුවාම ඔයාලා හොඳට කඩපුවාම මේ විදිහට බෝතලයක දාලා වහලා තියන්න. නැත්නම් ඇක්ටිව් වෙන්නේ නැහැ අනිත් දවසේ ගන්නකොට. හුලම් වැදුනොත් එහෙම. ඉතින් මේ විදිහට පැකට් එක විවෘත කළාම ඉතුරු ටික හොඳට බෝතලයකට දාලා වහලා තියන්න. ඊට පස්සේ මම මේ විදිහට යීස්ට් තේ හැඳි එකමාරක් දාගත්තා. ඒකටම සීනිත් ඒ ප්‍රමාණයටම දාගන්න තේ හැඳි එකමාරක්. ඊට පස්සේ මේ දාන වතුර ටික තමයි වැදගත් වෙන්නේ. ඉතින් ලා රස්නේ අපිට පොඩි දරුවෙකුට බොන්න පුළුවන් ප්‍රමාණයේ උණු වතුර ටිකක් අරගන්න. ගොඩක් රස්නෙත් එපා, සීතලත් එපා. ඉතින් ඒ විදිහේ වතුර මේස හැඳි 3ක් විතර දාලා මම මේක මේ විදිහට ටිකක් කලවම් කරලා ඇක්ටිව් වෙන්න තියුවා. ඊට පස්සේ මම ගත්ත පිටි ටික කලවම් කරලා පිටි ටික හදා ගන්න ඕනේ. මම පාන් පිටි ටික හලා ගන්න බැරි වුණා. ඉතින් මේක මම හලා ගන්නවා. කුරක්කන් පිටි ටිකක් දාලා හලා ගත්තාම ඔක්කොම එකට හොඳට මිශ්‍ර වෙනවා. මේ විදිහට මම පිටි ටිකත් හලා ගත්තා. දැන් හරි. ඊට පස්සේ මම මේකට දා ගන්නවා ලුණු. ලුණු තේ හැඳි එකමාරක් විතර දා ගන්න ඕනේ. ඊට පස්සේ සීනි ටිකකුත් දා ගන්නවා. මම මේකට ටිකක් රස වෙන. ඉතින් ඔයාලා දිය වැඩියාව තියෙන කෙනෙක් නම් සීනි වැඩි කෙනෙක් නම් සීනි දාන්න එපා අනිවාර්ය නැහැ. මම නිකන් දාගත්තා. සීනි මේස හැඳි දෙකක් දාගත්තා. ඊට පස්සේ බටර් හෝ මාගරින් හෝ තෙල් ටිකක් දා ගන්න ඕනේ. මේස හැඳි 2මාරක් 3ක් විතර මාගරින් හරි බටර් හරි දා ගන්න ඕන දාගන්න. පොල් තෙල් දා ගන්න ඕන. පිරිසිදු පොල් තෙල් එක ගන්න. සුදු පොල් තෙල් වගේ ඒවා. එහෙම නැත්නම් පිරිසිදු එළවලු තෙල් මේස හැඳි 3ක් විතර දා ගන්න. ඊට පස්සේ මම යීස්ට් ටික දාගත්තේ ඇක්ටිව් වෙච්ච. දාලා හොඳට ටිකක් කලවම් කරන්න. ඉතින් මම අද මේක මිශ්‍රණයේ බැටර් එක හදාගන්නේ ෆ්‍රෙෂ් මිල්ක් වලින්. ඔයාලට කිරි නැත්තම් වතුර වලින් හදාගන්නත් පුළුවන්. ඉතින් මේ විදිහට ටික ටික දාලා පිටි ටික අනා ගන්න ඕනේ. ඉතින් කුරක්කන් පිටි වලින් හදනකොට මේ විදිහට කිරි ටිකක් දැම්මම ගොඩක් රසයි. ඔයාලට කිරි පිටි තියෙනවා නම් කිරි පිටි මේස හැඳි 3ක් 4ක් විතර දාගන්න. එහෙමනම් වතුරෙන් අනා ගන්න. ඉතින් මේ විදිහට දදා ටික ටික දදා මම එදා පාන් එක හැදුවා වගේ මුලින් මේ විදිහට පිටි මෝලිය හදා ගන්න ඕනේ. දෙපැත්තේ නොවැළෙන පදමට වගේ හදා ගන්න ඕනේ. කුරක්කන් පිටි දාපු හින්දා පාන් පිටි වලට වඩා ටිකක් රළු ගතියක් දැනෙනවා. ඉතින් කුරක්කන් පිටි වල ස්වභාවය ඒක තමයි. ඉතින් මේ විදිහට මම අනලනලා හොඳට මේකේ පිටි ගුලියක් බෝලයක් වෙන්න හදාගත්තා. ඊට පස්සේ මම ඩෝ එක අනන තැනට පිටි ටිකක් දාගත්තා ඇලේ කියලා. මේක හොඳට අපි දැන් නීට් කරගන්න ඕනේ. ඒ කියන්නේ පදම් කරගන්න ඕනේ. එදා පාන් වීඩියෝ එක බලපු නැති අය බලන්න මම මූලික පාන් එක හදන විදිය කියලා දුන්නා. ඉතින් මේ විදිහට හොඳට නීට් කරලා මම හදාගන්න විදිය පෙන්නුවා.
විනාඩි 10ක් 15ක් විතර මේක හොඳට අත් දෙකින් අත් ගගහ මේ විදිහට නීට් කරගන්න ඕනේ. ඕනම පාන් එකක් බනිස් එකක් හදනකොට මේ විදිහට පිටි එක හදාගත්තම අපිට ඒක සාර්ථකව හදාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඇතුලේ තියෙන පිටි සම්පූර්ණයෙන්ම එළියට අරගෙන නැවත මේ පිටි ටික අනා ගන්න. ඉතින් විනාඩි 15ක් විතර මම අනාගත්තා. ඊට පස්සේ මේ විදිහට බෝලයක් කරලා අපි මේක පිපෙන්න තියන්න ඕනේ. මේ විදිහට බෝලයක් වගේ හදලා මම පිටි අනාගත්ත බෝල් එකටම දාලා මේක දැන් පිපෙන්න තියෙනවා. ඉතින් මේ බෝල් එකට පොල් තෙල් චුට්ටක් දාගන්න. දාලා පොඩ්ඩක් මේ විදිහට තවර ගන්න. මොකද මේක වේලයි කියලා තමයි එහෙම කරන්නේ. ඊට පස්සේ උඩුනුත් යන්තම් චුට්ටක් පොල් තෙල් තවරලා මේ විදිහට ගාලා මේක වහලා තියන්න. මම ගත්තේ සර්වියට් එකක් තෙත් කරලා වතුර බේරලා හොඳට මිරිකලා ඒකෙන් තමයි වහලා තියුවේ. එතකොට හොඳට ඇක්ටිව් වෙනවා මේක. ඒ වගේම තමයි මද රස්නේ තියෙන තැනකින් තියන්න. අද අපිට ටිකක් වෙහිබර කාලගුණයක් තිබුණේ. මම මේ විදිහට ලයිට් එක ගාවින් තියුවා. ඔයාලට වීඩියෝ කරන තැන මේ මම ලයිට් එක මෙතන හයි කරගෙන තියෙන්නේ පැන්ට්‍රි කබඩ් එකේ උඩ. ඉතින් එතෙන්ට කිට්ටු වෙන්න තියුවා. ලා රස්නයක් තියනවා මෙතන. ඉතින් මට හිතුණා මෙතන හොඳට පිපේ කියලා. එදා මම පාන් එක පිපෙන්න තියුවෙත් මේ විදිහට. ඔයාලට දේශගුණේ ටිකක් සීතලයි නම් මේ විදිහට තියන්න. උෂ්ණ පළාතක ඉන්නවා නම් එහෙම ඕන නැහැ. සීතල පළාතක ඉන්නවා නම් මේ විදිහට ලිපක් ගාව හරි ලා රස්නයක් වදින්න තියන්න. ඒ වගේම තමයි මේකට යන වෙලාව කියන්න බෑ. සමහර වෙලාවට පැයක් යන්න පුළුවන්. සමහරලාට පැය භාගයෙන් පිපෙන්න පුළුවන්. සමහරලාට පැය දෙකක් විතර යන්නත් පුළුවන්. ඒක තීරණය වෙන්නේ ඔයාලා ඉන්න පරිසරයේ තියෙන සීතල උෂ්ණත්වය මත. ඉතින් අපි අනපු පිටි ඩෝ එක ඩබල් සයිස් වෙන්න තියන්න ඕනේ. කියන්නේ දෙගුණයක් වෙන්න පිපෙන්න තියුවම හරි. මේක අද හදන්නේ රයිස් කුකර් එකේ පාන් වලට අච්චුවක් දාන්න බෑ රයිස් කුකර් එකට. ඒ හින්දා පොඩි දෙයක් මම ගත්තා අයිස්ක්‍රීම් පෙට්ටියක් මේක. ඉතින් මේක රයිස් කුකර් එකේ හදන හින්දා තමයි මේ ප්ලාස්ටික් ගන්න පුළුවන්. ඔයාලා oven එකේ හදනවා නම් ලිපේ හදනවා නම් එදා මම කියා දුන්න විදිහට මේක නම් ගන්න එපා ප්ලාස්ටික්. එතකොට උණු වෙලා යයි. රයිස් කුකර් එකට ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම තමයි මේක ශරීර සෞඛ්‍යයට හොඳ නැහැ ප්ලාස්ටික්. ඒ හින්දා මම කරන වැඩේ බලන්නකො කෙසෙල් කොලයක් තමයි දාගන්නේ. එදත් මම කෙසෙල් කොලයක් දාලා තමයි කාඩ්බෝඩ් පෙට්ටියෙත් හැදුවේ. ඔයාලා මේ වීඩියෝ එක බලන්න. ඔයාලට මේවා ඕන නැහැ. කාඩ්බෝඩ් පෙට්ටියක් හදාගෙන දරලිපෙත් මේක හදාගන්න පුළුවන් එදා විදියටම. ඉතින් මේ විදිහට කෙසෙල් කොලයක් දාගන්න ප්ලාස්ටික් ගෑවෙන්න නැති වෙන්න පාන් අපි හදන පාන් එකේ ප්ලාස්ටික් ගෑවෙන්න නැති වෙන්න කෙසෙල් කොල වලින් ආවරණය කරගත්තොත් තමයි හොඳ. ඉතින් ඒ විදිහට මම හදාගත්තා. මේ තියෙන්නේ සාමාන්‍ය පාන් තැටිය මගේ පාන් අච්චුව. ඉතින් මේ දෙකේම පොල් තෙල් ටිකක් ගාගත්තා මම. ඉතින් එකක් රයිස් කුකර් එකේ එකක් oven එකේ හදන්න තමයි මම යන්නේ. ඉතින් ඔයාලට oven එකක් රයිස් කුකර් එකක් නැත්තම් දරලිපේ එදා වගේ හදාගන්න කාඩ්බෝඩ් පෙට්ටියක් හදාගෙන. දැන් මම පිපෙන්න තිබ්බ පිටි එක ගත්තා. මේ කුරක්කන් වල ස්වභාවය තමයි පොඩ්ඩක් පුපුරන්න බලනවා. අච්චු වලට දැම්මාමත් එහෙම තියෙනවා. ඉතින් මම කුරක්කන් ගොඩාක් දැම්මනේ ඒකයි එහෙම වෙන්නේ. මම අරගෙන මේක කොටස් වලට වෙන් කර ගන්නවා කොටස් දෙකකට. ඉතින් අයිස්ක්‍රීම් පෙට්ටිය පොඩ්ඩක් පොඩි හින්දා ඒක ටිකක් පොඩියට වෙන් කරගත්තා. අනිත් අච්චුවට ලොකු සයිස් එක අනිත් අච්චුවට අනිත් කෑල්ල. ඉතින් අයිස්ක්‍රීම් පෙට්ටියට දාන එක තමයි මම මේ හදාගන්න යන්නේ. ඔයාලා බලා ගන්න මේක හදාගන්න විදිය. ඉතින් ඔයාලා විනාඩියක් දෙකක් විතර මේක අතින් පොඩ්ඩක් නැවත නීට් කරගෙන ඊට පස්සේ මේක තුනී කරගන්න ඕනේ මේ විදිහට. තුනී කරගන්න හොඳට. එතකොට අපිට ලේසි මේක පාන් එකේ හැඩයටම හදාගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක දිග වැඩි වෙන හින්දා මම ඉක්මනින්ම හරියේ. ඔයාලට තේරුම් ගන්න පුළුවන් වෙයි කියලා මට හිතෙනවා. ඉතින් ඔයාලා ගන්න පාන් වලට පාන් එක දාන්න ගන්න තැටිය හරි අච්චුව හරි මේ විදිහට තියාගෙන මේක හදාගන්න. එතකොට අපිට ඒකේ සයිස් එකට හදාගන්න පුළුවන්. ඉතින් මම එදත් ඔයාලට එහෙම කිව්වා. මේ විදිහට දෙපැත්තෙන් නවලා ඒකේ අච්චුවේ පොඩ්ඩක් චුට්ටක් ඒක ගාන්නටම නැතුව පොඩ්ඩක් අඩුවෙන් ගන්න. මොකද මේක පිපෙනවා තව ටිකක්. ඉතින් මේ විදිහට රෝල් කරලා ඒ කඩතොලු මේ විදිහට අතින් හදාගන්න. ඊට පස්සේ මම ඒක අච්චුවෙන් තියාගත්තා. ඉතින් හොඳට මතක තියාගන්න කෙසෙල් කොළ දාලාමයි මේක තියාගන්න ඕනේ. කෙසෙල් කොළ නැත්තම් ඔයාලට ඇලුමිනියම් ෆොයිල් කොලයක් හරි එහෙම නැත්තම් කේක් හදන්න ගන්න බේකින් පේපර් එකක් හරි කමන්නේ දාලා මේක ආවරණය කරලා තියාගන්න. මොකද ප්ලාස්ටික් නැත්තම් රත් වෙනකොට අපේ ඇඟට විසයි. ඊට පස්සේ මම සාමාන්‍ය කේක් තැටිය හදාගන්න එකක් දැන් හදාගන්න යන්නේ. ඔයාලා තව සැරයක් බලා ගන්න තේරුන්නේ නැත්තම්. මේ විදිහට තුනී කරගෙන ඊට පස්සේ කේක් අච්චුවේ ගානට දෙපැත්තෙන් නවාගෙන රෝල් කරගන්න. රෝල් කරලා කඩතුළු තියෙන ඒවා අතින් හදාගන්න. මේ විදිහට
ගානට හදාගන්න. එතකොට අපිට ලස්සනට පාන් එක හදාගන්න පුළුවන්. ඊට පස්සේ තෙල් ගාගත්ත තැටියට මේ විදිහට දාගන්න. ඉතින් දැන් හරි දෙකම. ඉතින් මේක නැවත අපි තියන්න ඕනේ පැය භාගයක් විතර පිපෙන්න. නැවත මම තෙත සර්වියට් එකෙන් වහලා ඒ විදිහට තියුවා ටිකක් වෙලා. ඉතින් මේක තියලා විනාඩි 20ක් විතර ගියාට පස්සේ ඔයාලා oven වල හදනවා නම් oven එක ප්‍රීහීට් කරගන්න සෙල්සියස් අංශක 200ට. විනාඩි 10ක්. ඉතින් රයිස් කුකර් එකේ හදන අය රයිස් කුකර් එකට වතුර ටිකක් දාලා උතුරන්න තියන්න. ඉතින් දැන් මම ඒවා ලැහැත්ති කරගත්තා. ලැහැත්ති කරගෙන මම මේක ඇරලා බැලුවා. දැන් පැය භාගයක් විතර ගිහිලා තියෙන්නේ. ඉතින් පොඩ්ඩක් මේක ඉරිතරලා වගේ තියෙනවා කුරහන් පිටි වැඩි වෙච්ච හින්දා. ඉතින් ඒකේ ප්‍රශ්නයක් නැහැ. ඉතින් oven එකට දාන එක මම oven එකට දාගත්තා ගිහිල්ලා මම කිව්වා ප්‍රීහීට් කරගන්න සෙල්සියස් අංශක 200ට විනාඩි 10ක් කියලා. ඊට පස්සේ 180ට අඩු කරලා තමයි විනාඩි 25ක් විතර පාන් එක බේක් කරගන්න ඕන. මම ඒ විදිහට එක දාලා ආවා. ඊට පස්සේ රයිස් කුකර් එකේ ලිඩ් එක මේ විදිහට මම ආවරණය කරගන්නවා සර්වියට් එකකින්. එතකොට වාෂ්ප පැටිලා පාන් එක නැත්තම් වතුර වෙනවා. ඒක වෙන්නේ නැහැ මෙහෙම කළාම. ඔයාලට කෙසෙල් කොලයක් දාලා ආවරණය කරගන්න පුළුවන් මේකත්. ඉතින් මේ විදිහට මම රයිස් කුකර් එකෙන් තියාගත්තා මේක. ඔයාලට රයිස් කුකර් එකේ මේක හුමාලෙන් තැම්බෙනකොට සුවඳ එනවා. ඒ වගේම ඔයාලට ටූත් පික් එකක් වගේ දාලා බලන්න පුළුවන් තැම්බිලාද කියලා. විනාඩි 15ක් යනකොට ඉක්මනින්ම හැදෙන රයිස් කුකර් එකේ ඒක. oven එකකට වඩා ඉක්මනින් රයිස් කුකර් එකේ තමයි හැදෙන්නේ. ඉතින් මම ඒ විදිහට බලලා මේක පොඩ්ඩක් ඇඟිල්ලෙන් තද කරලත් බලන්න පුළුවන්. ගොඩක්ම අමුවට තියනවා නම් බාන්න එපා. නැවත ටිකක් තියාගන්න. ඉතින් රයිස් කුකර් එකේ ඒක දැන් හරි ගිහින් තියෙන්නේ. මම මේක ලිපෙන් අයින් කරගත්තා. ඇත්තටම ගොඩක් සොෆ්ට් එකට තියෙන රයිස් කුකර් එකේ හදපු එක. ඒක මම මේ විදිහට කෑලි කපා ගන්නවා. ගොඩක් මෘදුවට තියෙනවා. ඉතින් හැලප වගේ සුවඳ එනවා. ගොඩක් සුවඳයි. කුරක්කන් කියන්නේ ඉතාමත්ම ගුණදායක කෑමක්. ඉතින් එච්චරම රසක් දැනෙන්නේ නැති වුණාට මේක ඖෂධීය කෑමක් කියන්න පුළුවන් මේ කුරක්කන් පාන් එක. ඉතින් මම oven එකේ දාපු එකත් අරන් ආවා. ඒකත් හොඳට බේක් වෙලා තියෙන්නේ. ඉතින් මං ඒකත් කපලා මේ විදිහට ගත්තා. ඉතින් කෙසෙල් ගිරිත් එක්ක කන්න ගොඩාක් රසයි මේ කුරක්කන් පාන්. ඒ වගේම තමයි ජෑම් එක බටර් එක උනත් ගොඩාක් රසයි. ඉතින් ඔයාලට මොකක් හරි ව්‍යංජනයක් හොද්දක් හදාගෙන උනත් කන්න පුළුවන්. පරිප්පු හොද්දක් ඔයාලා කන මස් මාළු ව්‍යංජනයක් හරි එහෙම හදාගෙන උනත් මේක ඉතාමත්ම රසට කන්න පුළුවන්. ඉතින් මගේ වීඩියෝ එක බැලුවට ඔයාලට ගොඩාක් ස්තුතියි. නැවත මේ වගේ වටිනා වීඩියෝ එකකින් අපි හමුවෙමු ගිහින් එන්නම්. මම කුසලා සුබ දවසක් නිරෝගී දිවියක් ඔයාලා සියලුම දෙනාට.